Hi Bowen, මේ වීඩියෝ එකේ මම මට ආපු ඊමේල් එකක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ long term investing ගැන අහපු ප්‍රශ්නයක් මේ dividend income එකයි කොච්චර percentage එක gain එකක් ගන්න පුළුවන්ද වගේ අහපු ප්‍රශ්න කිහිපයක් කතා කරන්න. මොකද ඒක අනිත් අයට වැදගත් වෙයි කියන එක. අනිත් දේ කරන්න කියන්න ඕනේ දැන් මේ ගිය සතියේ මේ සතියේ ලබන සතිය තුනක් වෙලාවට මම ගොඩක් personal වැඩ හින්දා busy වෙනවා. ඉඳා මේකේ වීඩියෝස් අඩුවේ. දාන රිලීසස් ප්‍රමාණය හැබැයි ජෙනරල් මාකට් එක ගැන මම ක්වික් අප්ඩේට් එකක් දෙන්නම්. මාකට් එක ගොඩක් ට්‍රේඩින් ඔපචුනිටිස් තියෙයි. ලොන් ටර්ම් තියාගන්න ප්‍රශ්නයක් නැහැ. තව තියාගන්න පුළුවන්. අපි දැක්ක ප්ලාන්ටේෂන් සෙක්ටර් එක ඇක්ටිව් වෙලා තියෙන. ඒතකොට ලික්විඩිටි එක වැඩි ප්ලාන්ටේෂන් පොඩ්ඩක් බලන්න. මල්වත්ත, කැලණි වැලි, තලව කැලි වගේ ඒවා. ඒත් එක්ක මම ගිය සති කිව්වා මේ ග්‍රෙක් ගෲප් එක ගැන ග්‍රෙක් ටැප් කියන එක. ඒක මම දැක්ක අද ඒක ඇප්‍රීෂিয়েට් වෙලා තියෙනවා. ඒ වගේ ෂෝට් ටර්ම් ඔපචුනිටිස් එන්න පුළුවන්. ඩිප් ප්‍රොඩක්ට් එක වුණත් මූව් වෙන්න පුළුවන් තව යම් ප්‍රමාණයකින්. වැලිබල් 1 එක ඇක්ටිව් වෙයි කියන බලාපොරොත්තු තියෙනවා. ඒක ඉක්මනට මේ chart එක බලපුවාම ඒ වගේ shares කිහිපයක් තියෙනවා. right කතා කරපු shares move වෙන්න ඉඩ තියෙනවා. මේ සතිය ලබන සතිය ඇතුළත. හරි. අපි දැන් පොඩ්ඩක් මේක කතා කරමු. මොකද කම්පැනි ගැන කම්පැනි ඇනලිසිස් කරන කාලයක් මැද හින්දා පොඩ්ඩක් මේ වීඩියෝ එක මේක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ 2 weeks විතර ඇති මේක ඇවිල්ලා right. Sorry for not knowing your real name. I would have loved to know your name given how close you have become for the keen CSE followers these days. නම නම් කියන්න බෑ. ඉතින් සමහර කට්ටිය දන්නවා මම කවුද කියලා. ඉතින් මේ විදිහට ඉමු. හරි. ඒක අපි ඔක්කොටම හොඳයි. I guess you are in the IT sector as same as me. I was working in the SL IT sector for close to 20 years and am now temporarily outside of Sri Lanka for a personal matter. Planning to be back in Sri Lanka once COVID settles. Right? Vaccine ගන්න විදිහට ඉක්මනට settle වෙයි. එන්න පුළුවන් වෙයි. I got interested in CSE only in 2020, even though I had an account since 2010, which was rarely used. I was not involved in any activities during the period between last 10 years. With renewed interest, your videos have helped me to understand the market better, analyze them better, and always stay on the ground. I think you are doing a noble job by sharing your experience while keeping the audience informed about the risk as well. ඒක මම හැමදාම කියනවා මට නිකන් අර සුරංගනා කතා කරන්න ඕනේ මේක කියන්නේ equity කියන්නේ highest risk asset class එකක් right. ඒ කියන්නේ saving fixed deposit bond මේ ගිහලා equity කියන්නේ highest ඒ equity වල risk එක කවුරු කතා කරන්නේ හරි ගොඩක් opportunities තියෙන වැරදි opportunity cost එකක් කියන වැරදි තැන් වල ඉගෙන ගත්තොත් capital loss එකක් යන්න පුළුවන් ඒවා කතා කරන එක වගකීමක් හරි. That is well appreciated in the context of some people trying to mislead audiences by predicting unimaginable returns, which will be very harmful for the market in long term. සමහර කට්ටිය ඉන්නවා නිකන් අර කතා කරද්දි කනට මීපැණිවක් කරනවා කියන right ඒක රස කර කර කියනවා ඉතින් මට එහෙම කියන්න බෑ එකක් මේක මගේ YouTube කියන්නේ මගේ මම නිකන් හොබි එකට ඔය කරන දෙයක් right මම දැක්ක සමහර YouTuber කෙනෙක් YouTubersලා නිකන් හැංගිලා ඉඳලා ආයෙ ඇවිල්ලා ඉන්නවා right ඒක පොඩ්ඩක් අහන් ඉද්දි කල්පනාවෙන් අහන් ඉන්න මොනවද කියන්නේ කියලා හරි පුළුවන් තරම් ඔෆිෂියල් තැන් වලින් ඉන්ෆෝමේෂන් ගන්න බලන්න ඒක තමයි මටත් කියන්නේ මගේ ඒවා විතර නෙමෙයි then broker firms කරනවා අතට CSE එකකින් webinars කරනවා ඒ වගේ official තැන් වලින් information ගන්න බලන්න cross check කරන්න. Now diverting my focus into the question I wanted to ask from you. Okay, in a recent video of you planning for early retirement case study 1, okay මම කරපු එක you mentioned a 12% dividend return is satisfactory in bear market. එහෙම කිව්වේ නෑ bear 12% satisfactory in any market right bear market නෙමෙයි bear market එකේ bull market එකේ අපිට බලන්න පුළුවන් capital gain එක. right dividend income එක කියන එක රඳාපවතින්නේ company performance එකත් එක්ක. company performance එක market reaction එකත් එක්ක බලපාන්නේ නැහැ. right ඒක වරදා වටහා ගන්න එපා. bear market bull market එක යන්නේ sentiment එකත් එක්ක. right ඒකට company performance අදාළ වෙනවා. ඒක හොඳ earning තිබ්බොත් ඒක bull වෙනවා. right හැබැයි dividend declare කරන එක basically financial performance මත රඳාපවතින්නේ. right සමහරවල් තියෙන ෆයිනෑන්ෂල් පර්ෆෝමන්ස් හොඳයි හැබැයි මාකට් එක මූව් වෙන්නේ නැහැ. දැන් බැංක්ස් බලන්නකො බැංක්ස් දැන් NDB එකේ රිසල්ට්ස් අදාව කොච්චර හොඳයිද? මාකට් එක මූව් වෙන්නේ නැහැ. මාකට් මූව්මන්ට් එකත් එක්කනේ කැපිටල් ගේන් එක. හරි? 12% dividend return එකක් එනවා කියන්නේ dividend only, right?
at any market condition, that's acceptable. Based on that, I got the impression in a bull market it could be much more, so the above could be considered as a minimum. ඒක තමයි. එයා මේක ඉන්නේ capital gain එකයි dividend income එකයි පටලා ගන්න එපා, right? කියන්නේ මේවා එක මොකද්ද bull market එකේ capital gain එක වැඩිපුර එන්න පුළුවන්. හරි? However, my experience in the market, bear with me for any thought based on minimal experience, and that's the sole reason for writing this email. Okay, its market has made me doubt in that suggestion, hence seeking more clarity for my knowledge so I can improve myself on the space. I also hope that will be of interest to most people who look to be on CSE for long term. දැන් මම කියන කතාව පැහැදිලි ඇති. right? සමහර ඒවා තියෙනවා dividend income එකකුත් නැහැ stagnate වුණා stagnate වෙලාමයි. සමහර තියෙනවා හොඳ dividend income එකක් තියෙනවා. regular එක. සමහර ඒවා dividend plus capital gain. හරි? 12% dividend income only මම කියන්නේ. right? capital gain එක plus ඒවා bonus. right? Okay. Either may questions බලමුකෝ. I have selected few stocks, most non-speculative, stable, dividend-paying ones for further analysis. In my analysis, what I found is for years, not only last year, their average dividend rate is less than 10%. Then dividend rate කියන්නේ මොකද? ඔතන පටලා ගන්න දෙකක් තියෙනවා. Payout rate කියන්නේ එකක්, payout ratio එක එකක්, dividend yield කියන්නේ එකක්. තේරුණාද? හරි? ඔක පටලා ගන්න එපා. මම කියලා දෙන්නම් dividend yield එක කියන්නේ ඔයාගේ average cost ඔයාගේ dividend total dividend එක average cost එකකින් බෙදපුවාම එන percentage එක. හිතන්න ඔයා share එකක් ගත්තා රුපියල් 10 ගානේ. right? මේකේ dividend රුපියල් 2ක dividend එකක් ආවොත් රුපියල් 10 share එක dividend yield එක 20%. right? මේ රුපියල් දෙකක් ඩිවිඩන්ඩ් එන එකම තව එක්කෙනෙක් ගත්ත රුපියල් 20ක් දීලා එයාගේ ඩිවිඩන්ඩ් yield එක 10%. ඩිවිඩන්ඩ් yield එක රඳා පවතින ඔය ඇවරේජ් කොස්ට් එක ඔයා කීයටද මේ ගන්න කියන එක. තේරුණාද? මොකක් හරි කම්පැනි එක උඩින් අරගෙන ඒක ගන්න බෑ. දැන් මම ලංකා ටයිල් කතා කරා රුපියල් 80ට විතර සබ් ඩිවිෂන් එකට කලින්. ඒක පහෙන් බෙදුවොත් එහෙම දැන් කීයද? වැත්ත පහක් ගන්නකො 15ක් විතර. දැන් ඩිවිඩන්ඩ් yield එක කීයද? හරි. මොකක්ද මේ රිචඩ් පීරිස් එක්ස්පෝර්ට් මට මතකයි රුපියල් 12ට 13ට තිබ්බ කාලයක් තිබ්බ 2010 11 වල. හරි. අපි දන්න එක්කෙනෙක් හිටියව හරිෂ කියලා. එයා ඒ දවස්වල රෙකමන්ඩ් කරා. දැන් ඒකේ ඩිවිඩන්ඩ් yield එක විතරක් 150% විතර. හරිද? ඒක ගන්න කොස්ට් එකත් මතරද? ඒක දවස්වල අරන් තාම තියාගන්න එක්කෙනෙකුට නිකම්ම කොස්ට් එකක් කාව වෙලා නිකම්ම ඩිවිඩන්ඩ් yield එක 150%. හරි? okay right. right. මෙතනනේ අපි but 6 per 7 years the list could go on more like this. explanation එක දුන්නා. This is the first reason for me to get confused by 12% return rate you mentioned above. Was your statement based on future potential or based on your past experience? නෑ මෙහෙමයි ඒක මම කිව්වේ ඒකයි 12% සමහර ඒවා ගන්න පුළුවන් 12% ඔයාගේ growth එක තිබුත් ඊට වඩා ගන්න පුළුවන්. ඔය examples දුන්නේ ඒකයි. right? දැන් බලන්න LB finance එක දැන් උනත් 10% 12% gain එකක් ගන්න පුළුවන්. තව අවුරුදු 5කින් 6කින් කොච්චර gain එකක් ගන්න පුළුවන් වේද? ඔයා රුපියල් 62ට අරගෙන අවුරුදු 5ක් ඔක තියාගෙන ඉන්න බලන්න කොච්චර gain එකක් ගන්න පුළුවන් වේද කියලා. Asian Airlines Soprogic Life එක බලන්න අරන් තියාගෙන ඉන්න බලන්න කොච්චර gain එකක් ගන්න පුළුවන්ද කියලා. right? Then I thought about whether you consider the market fluctuation over the short to medium term. As an example, buying when shares are comparatively low and selling when high, you sometimes ask the audience to wait for a market correction. Did you consider using short-term trading strategies to come up with that figure? මෙහෙමයි. මම personally portfolio කීපයක් තියාගෙන ඉන්නවා. long term ඒව කවදාවත් විකිනෙන්නේ නැහැ ලේසියකට. සමහර ඒවා තියෙන short term කරන ඒවා. ඒතර ඒවට එන්න වෙද්දි මොන market එකේද යන්නේ කියන එක. හරි. සති දෙක තුනක් එක දිගට peak එකේ ගිය market එකක් overbought situation එකට ආවම natural correction එක බලාපොරොත්තු වෙන්න පුළුවන්. right? ඕන share එක company එක උනා. හරි. ඒක පොඩ්ඩක් ඒතකොට මේ price එක පල්ලෙහාට එන්න ගන්න ඕනේ. ඒතකොට වැඩිපුර shares ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ කියන්නේ end to end price එක වැදගත් වෙන්නේ. හරි. පුළුවන් නම් red day එකට එන්න බලන්න.
I have got the portfolio and want to build it for long term and feel like now the tide is going up and not a good time to buy. Everything seems to be higher than what I should pay, even though some stocks are still below price to book value, etc. What I am hesitant to do is this as I burned my fingers a bit in February 2021 by picking few stocks from the top, Pan Nature Sampa, which has contributed to the total portfolio gain of 7%. Feel like I do not want to do the same mistake again in case there is another downturn, which none can predict. මෙහෙමයි. price to book value එක විතරක් නෙමේ measure එක. මම කීප සැරයක් කියලා තියෙනවා. earnings තියෙන්න ඕන. දැන් බලන්න Caltex. එතකොට Caltex කියන්නේ LLUB එක. එතකොට distilleries බලන්න ඒ වගේ book value එක price to book value එක 4 times 5 times වගේ. CTC බලන්න. හරි? ඒවා එහෙම. එතකොට එක්ස්පෝ බලන්න. එක්ස්පෝ එක රුපියල් 15000 book value එක 60s වලට trade වෙන්නේ. right? එහෙම බලන්න බෑ earnings තියෙන්න ඕන. දැන් මේ බැංක් සෙක්ටර් එකේ දැන් තියෙන්නේ තනිකරම මට නම් තියෙන sentiment value. මෙච්චර earnings තියදී යන්න නොයා යන්න විදිහක් නැහැ. හරි? දැන් අපි එක default එක මෙහෙමයි. ඔය default risk එකේ තියෙනවා rating agencies upgrade වෙන එකක් නැහැ. අපි යන්නේ roll over එකක් නේ. right? මේ roll over එකක් යනකොට ඒක ඒගොල්ලෝ බලන්නේ මෙහෙමනේ කොච්චර මේක ගෙවන්න පුළුවන් capacity එක සහ මේ අපිට පැහැදිලි visual මේකක් තියෙනවා. right? එතකොට තමයි මේවා up වෙන්නේ. ඉතින් එහෙම rating agencies up වෙනකන් මං හිතන්නේ banks වලට external funds එයි කියලා. හැබැයි local කට්ටිය buy කරන්න පුළුවන්. හරි? ඉතින් දැන් උනත් මම නම් කියන්නේ market එක මෙහෙම දැන් ඕක පොඩි fluctuation එන්න පුළුවන්. හැබැයි overall bank is NDB බලනවා අද results ආවා. ඉතින් ඒ වගේ pan Asia එන්න පුළුවන්, සම්පත් එන්න පුළුවන්, හොඳ results එන්න පුළුවන්. දැන් අර dividend declare කරන්න එපා කියලා දාලා තියෙන හින්දා දැන් ඒක less attractive. ඒ වෙලාවට තමයි ඒවට ගිහලා ගන්න පුළුවන් වෙන්න ඕන. හරි? යම් ප්‍රමාණයක් ගන්න. දැන් මම encourage කරනවා නේ මම ගිහලා ඔක්කොම 50% bank තියාගන්න එපා යම් ප්‍රමාණයක් දාගන්න. plantation උනොත් හොඳට කරන්න පුළුවන්. ඔය fertilizer issue එක කොහොම හරි එක ගොඩ එනවා. right? අනිත් ඒවත් හොඳට කරනවා. right? ඒ වගේ සමහර ඒවා තියෙන 5 times 6 times appreciate වෙලා. ඒවට අඩු ගන්න ඒවා එන්ටර් වෙනවා නම් අඩු percentage එකක් දාලා move වෙච්ච නැති companies ගොඩක් තියෙනවා. sectors තියෙනවා. ඒවට වැඩි percentage එකක් allocate කරන්න. හරි? එතකොට තමයි ඒ කියන්නේ ඔයාට maximum benefit එක ගන්න පුළුවන්. හරි? එහෙනම් මේ market එක ලොකු downturn එකක් වෙයි කියලා හිතන්න අමාරුයි මොකක් හරි ලොකු shock එකක් ආවේ නැත්තම්. තේරුණාද? පොඩි ඒ 100 point 200 point පොඩ පල්ලෙහාට එයි. හරි? ඒකට කරන්න ඕන එකපාර දාන්නම ටික කලෙක්ට් කරන්න. දැන් මාකට් එක ඔයාට එතකොට අර මේ මූවමන්ට්ස් කැච් කරගන්න පුළුවන්. ඒක ලොකු හානියක් වෙන්නේ. හරි? So if I'm to build my portfolio for the long term, can I totally depend on dividends to collect more than 50% in average market? I certainly would love to hear about your experience, especially during දාන්න මේ ඩිවිඩන්ඩ් ඩික්ලෙයාර් කරන කම්පනිස් ඔය ඒකෙන් විතරක් යන්න පුළුවන්. හැබැයි ඔයා ඒක ඩිවිඩන්ඩ් growth එකකුත් බලන්න. right? හැමදාම අවුරුදු 10ක්ම රුපියල් 2ක්ම ඩිවිඩන්ඩ් දෙන්නේ. right? එතකොට ඒක බලන්න ටයිම් වැලියු එකත් එක්ක. ඒක අවුරුදු 10ක් ගිහලා රුපියල් 2 ඇති වැදගත්කමක් නැහැ. ඩිවිඩන්ඩ් එකත් grow වෙන්න ඕන. earnings grow වෙන්න ඕන. එතකොට තමයි same payout ratio එක තිබ්බහම ඩිවිඩන්ඩ් එකත් grow වෙන්නේ. හරි? or should I be satisfied 10% return? right මම උත්තර දුන්නා. Is there a different way to increase the above figure by a few percentage points? මම හිතන්නේ මම cover කරා explanation එක. I know we can't expect 30% 40% in long term investing but a substantial return that could beat the market. Capital gain එක ගොඩක් ගන්න පුළුවන්. Per day සමහර ඒවා යන්න per week 30% 40% ගන්න පුළුවන්. movements තියෙනවා. හරි? ඉතින් අද බලන්න tap robin එක මම අර මම personally මම දන්නා ප්‍රියංකට මම කිව්වා මම tap එක ගත්තා කියලා. ඉතින් අද බලන්න 25% අද per day විතර සමහර ඒවා. ඉතින් ඒ වගේ තියෙන යනකොට යන්න පුළුවන්. හරි? Right. Reading Intelligent Investor these days and wondering whether we could apply it our market at all. Really appreciate if you could make some comments. All the best again. Keep continuing your good work. ඒක තමයි කියන්නේ. හරි මේ මෙහෙමයි සමහර books
මේක හොඳ බුක් එකක්. හැබැයි ඒවා ඒ විදිහට ඇප්ලයි කරන්න බෑ. ඒවා ලියලා තියෙන ඒ කන්ටෙක්ස්ට් එකෙන් ඒ කන්ටෙක්ස්ට් එක ශ්‍රී ලංකන් කන්ටෙක්ස්ට් එකේ එහෙම ඇප්ලයි කරන්න බෑ. හැබැයි පොයින්ට්ස් ගන්න. right? ඒකේ තියෙන බෙන්ච්මාර්ක් ඒ බෙන්ච්මාර්ක් මේ විදිහටම දාන්න බෑ. හැම බුක් එක මෙහෙමයි. ඒක විතරක් නෙමෙයි. right? ඔය පොතේ පුළුවන් ඔය සයිකොලොජි ෆැක්ට් එක කියවන්න. සයිකොලොජි ඔෆ් මනි ඒ chapter එක ඒක තමයි හරිම වැදගත් part එක. මට ඕකේ. තව පොත් තියෙනවා ගොඩක් කියවන්න. ඕවරෝල් කියන්න තියෙන ඒ සමහර බෙන්ච්මාර්ක් යූස් කරන්න බෑ. හැබැයි ඕවරෝල් කන්සෙප්ට් එක යූස් කරන්න පුළුවන් ඕන මාකට් එකකට. හරි? right. ඕක තමයි පොඩ්ඩක් කියන්න මේ මෙන්න මේ කතාව මේ ඩිවිඩන්ඩ් ඩීල් එක මම කියපු එක. ඩිවිඩන්ඩ් ඩීල් එක කියන්නේ ටෝටල් ඩිවිඩන්ඩ් එක ඇවරේජ් කොස්ට් එකෙන් බෙදපුවාම right. මේක තමයි බලාපොරොත්තු වෙන්න ඕනේ. ඇවරේජ් කොස්ට් එක පුළුවන් තරම් අඩු කරගන්න. හරි? එතකොට තමයි ඔයාලට වැඩිපුර ෂෙයාර්ස් ප්‍රමාණයක් ගන්න වෙන්නේ. ටෝටල් ඩිවිඩන්ඩ් එක කියන්නේ number of shares. ඔයා කොච්චර ෂෙයාර්ස් ප්‍රමාණයක් ගන්නවද? හරි? and into dividend per share. Dividend per share කියන්නේ earning per share into payout ratio. එතකොට ඔයාලට මෙතන පේනවා ඇති ඔයාගේ total dividend එක වැඩි වෙන්න number of shares වැඩි වෙන්නත් ඕන. ඒක හොඳ earning තියෙන කම්පැනියක් වෙන්නත් ඕන. ඒකේ payout ratio එක වැඩි වෙන්නත් ඕන. right? total dividend එක වැඩි වුණාම dividend yield එක වැඩි වෙන්න නම් average cost එක අඩු වෙන්න ඕන. හරි? මම හිතනවා clarification එක හම්බෙන්න ඇති කියලා බොහොම ස්තුතියි.